අද මං ඔයාලට ගෙනාවේ Panasonic 2023 manufacture කරපු අලුත්ම latest inverter air conditioner එක ගැන review එකක් කරන්න. මේකේ model number එක ඇවිල්ලා CS-XU18 18 BTU එකක්. එතකොට මේකේ බර කිලෝ 14ක් කියලා තමයි පෙන්වන්නේ. එතකොට මේ ඉන්ඩෝ යුනිට් එක තමයි කිලෝ 14. ඒක අවුට්ඩෝර් යුනිට් එක වෙනවා. ඒකේ බර වෙනම පෙන්වන්න. මේකේ XU12 කියන්නේ 12 BTU මොඩල් එක. ඉතින් ඔන්නෝම තමයි මේක එන්නේ පැකින් එක්ක. ඊට පස්සේ මේක අන්පැක් කරන්න පුළුවන්. අපි අන්පැක් කරලා ඉවරලා මේක fully covered වෙලා එන්නේ කිසිම damage එකක් වෙන්නේ නැති වෙන විදියට. මේ විදියට ටේප් ගාලා ඒකේ ආරක්ෂාව සාතික කරලා තියෙන්නේ. මේකේ ගොඩක් අලුත් ටෙක්නොලොජි එකක් තියෙනවා. ඒ කියන්නේ මේක WiFi වලට කනෙක්ට් කරන්න පුළුවන්. එතකොට අපිට මේක ලෝක කොහේ වුණත් කොහේ ඉඳගෙන වුණත් අපිට මේක ඔන් කිරීම ඔෆ් කිරීම එතකොට මේකේ කූල් එකේ ප්‍රමාණය වෙනස් කිරීම හැකියාව තියෙනවා. මේක මම ඉස්සරහදී පෙන්නන්නම්. දැන් අපි මේක හයි කරන්න යන්නේ මේ වගේ කොපර් බට ටේප් කරලා අවුට්ඩෝර් යුනිට් එකට කනෙක්ට් කරන බට ටික ඉස්සෙල්ලාම මේ විදිහට අපි ෆික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ බ්‍රැකට් එක හයි කරලා එතන සිදුර විදලා බිත්තියේ අපි අවුට්ඩෝර් යුනිට් එක එළියට යවන තැන හදාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපි මේ බ්‍රැකට් එක උඩ අපි ඉන්ඩෝ යුනිට් එක මේ විදිහට රඳවනවා. ඉතින් මේ අවුට්ඩෝර් යුනිට් එක ඒකත් සීල් කරලා එන්නේ Panasonic ලගේ නම ආර බලා ගන්න පුළුවන්. මේකත් ඊට බරෙන් මම හිතන්නේ කිලෝ 30ක් විතර වෙනවා. ඊට පස්සේ ඒ දෙක කනෙක්ට් කරගත්තට පස්සේ ඉන්ඩෝ එකයි අවුට්ඩෝර් එකයි අපිට තියෙන්නේ මේ ප්ලග් එක කරන්ට් එකට ෆික්ස් කරන්න. ඊට පස්සේ දැන් බලමු අපි මේ ඔන් කරලා මේක. ඔයාලට පේනවා මේකේ WiFi බටන් එකක් තියෙනවා. මේ ස්මාර්ට් බටන් එක. එකෙන් වෙන්නේ මේක ෆෝන් එකට අපි කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින්ම වෙන්නේ මේක ඔන් කරාට පස්සේ මේක පෙයා කරගන්නවා අපේ ෆෝන් එකේ තියෙනවා. Android වුණත් iPhone වුණත් ඔයාලට පුළුවන් මේ app එක download කරගන්න. MIRAIE කියලා app එකක්. මේක Panasonic ලගේ smart items ඔක්කොම කනෙක්ට් කරන්න පුළුවන් app එකක්. මේකේ මම ඔක්කොම මගේ ACs ටික කනෙක්ට් කරගෙන තියෙනවා. එතකොට මේක ඔයාලට පේනවා WiFi notification එක display එකෙත් පෙන්නනවා. හැමතිස්සෙම මේක WiFi වලට කනෙක්ට් වෙලාමයි තියෙන්නේ. එතකොට මේකේ අලුත් ටෙක්නොලොජි තියෙනවා. Nanoe කියන්නේ බැක්ටීරියා හැම අයින් කරන ඒ කියන්නේ වාතයේ තියෙන බැක්ටීරියා හැම අයින් කරලා ඔයාලට ෆ්‍රෙෂ් එයා හැමතිස්සෙම දෙන මෙතඩ් එකක්. ඒක තමයි මේ නිල් පාට බටන් එකෙන් හැමතිස්සෙම ඒක by default on වෙලාමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා මේ කොළ පාට Econavi කියන බටන් එක. ඒකෙන් වෙන්නේ ඔයාගේ එනර්ජි සේව් වෙනවා. කොළ පාට icon එකෙන් මෙතන ඩිස්ප්ලේ එකේ පෙන්වන්නේ Econavi බටන් එක. ඒතකොට මේකේ කූල් එක ඉතාමත් හොඳයි. ඒ වගේම ශබ්දය මේකෙන් එන ශබ්දය ගොඩක්ම අඩුයි. මම ඔයාලට පෙන්නන්නම්. මම දැන් mirale කියන app එකට මම කනෙක්ට් කරගෙන තියෙන මේ ටික මේ මගේ ඔක්කොම ACs ටික. දැන් මේ ටික මට on කරන්න off කරන්න පුළුවන්. ඒ වගේම මට cool එක set කරන්න පුළුවන් temperature එක ෆෝන් එකෙන්. තාමත් පහසුයි. මම ඕන තැනක හිටියොත් මට මේක ඔපරේට් කරන්න පුළුවන්. වැඩිලාරි මට අමතක වෙලා on කරලා ගියොත් මට කොහේ වුණත් මේක ඔෆ් කරන්න පුළුවන්. ඒ වගේම රස්නේ දවසක වුණත් එදී ඉන්නකොට මට ඕන නම් කාමරේ on cool කරලා තියන්න මම එද්දි මට මේ option එක use කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම පහසුයි. මේ WiFi ටෙක්නොලොජි එකත් එක්ක අපිට ෆෝන් එකෙන් මේක control කරන්න පුළුවන් වුණ එක ගැන. ඇත්තටම මේ product එක
ගොඩක් සැටිස්ෆයි. ඉතින් මේකේ වාට පේනවා ඔක්කොම බටන් එක ෆෝන් එකේ වුණත් රිමෝට් එකේ තියෙන හැම දෙයක්ම මේකේ තියෙනවා. ෆෑන් ස්පීඩ් මාරු කරන්න පුළුවන්. Econavi Nanoe buttons දාන්න පුළුවන්. එතකොට cool modes වෙනස් කරන්න පුළුවන්. cool, dry, auto ඒ වගේ වෙනස් කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා subscribe button එකත් ඔබලා තියාගන්න. ඉස්සරහ තවත් මේ වගේ technical reviews මම දාන්න බලාපොරොත්තු වෙනවා.